Namaste. Welcome to Oshi Japanese Food. අද අපි අයිස්ක්‍රීම් බෙදලා කමුද ඩෙසර්ට් එකක් විදිහට අපි අයිස්ක්‍රීම් බෙදලා කන විදිහ තමයි අද කියලා දෙන්න යන්නේ. ජපාන් වල ටෙම්පුරා අයිස්ක්‍රීම්. ටෙම්පුරා අයිස්ක්‍රීම්. අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලමු. අයිස්ක්‍රීම්, කේක් කුඩු, ගෙදර කේක් හැදුවාම ඉතුරු වෙන කෑලි ටික ඔයගොල්ලන් මෙහෙම කුඩු කරලා ගන්න පුළුවන්. නැත්නම් කේක් කෑල්ලක් හරි අරගෙන මෙහෙම කුඩු කරලා ගන්න පුළුවන්. corn flakes ඔයගොල්ලන් සුපර් මාකට් වලින් ගන්න පුළුවන්. vanilla essence, සීනි, egg white, බිත්‍ර සුදු මදේ, පොල් තෙල්, අයිස්ක්‍රීම් ස්කූප් එකකින් අයිස්ක්‍රීම් ස්කූප් එකක් අරගෙන එක කේක් කුඩු වල තවර ගන්න ඕනේ. අපි හදාගත්ත කේක් කෝට් කරගත්ත අයිස්ක්‍රීම් ස්කූප් ෆ්‍රිජ් එකෙන් තියලා අපි ඒක හොඳට හයි වෙනකන් තියාගන්න ඕනේ. මේ අපි කලින් කෝට් කරගත්ත ටෙම්පුරා අයිස්ක්‍රීම් එකේ ෆස්ට් කෝට් එක පැය 12ක් විතර ෆ්‍රීස් වෙලා තියන්න ඕන. මොකද අයිස්ක්‍රීම් කැන්ඩි වෙන එක දෙයක් කියලා ඔය ගන්නවානේ. අපි පිටර සුදු මදේ මේ විදිහට මෙන් කරගමු. අපි දැන් සීනි සහ වැනිලා එක් කරගමු. මුලින්ම සීනි. දැන් මෙන්න ස්වල්පයක්. මේ ආකාරයට කොම්ප්ලෙක්ස් පුරු කරගන්න. අපි දැන් සෙකන්ඩ් කෝඩ් එක ගාමු. අපි සකස් කරගත්ත එක වයිට් එකේ වලින් කෝඩ් කරලා කොම්ප්ලෙක්ස් එක ඊටොලින් කෝඩ් කරගන්න ඕන මේ ආකාරයට. දැන් අපි ටෙම්පරා අයිස්ක්‍රීම් එක ෆ්‍රයි කරගන්න යන්නේ. ඔබේ කවදාවත් අයිස්ක්‍රීම් බෙදලා කාලා නැතුව ඇති. අද අපි බෙදලා කාලා බලමු. ඉතින් අයිස්ක්‍රීම් එකේ අපි බෙදගත්ත ටෙම්පුරා එක තමයි මේ තියෙන්නේ. ටෙම්පුරා අයිස්ක්‍රීම් එක. දැන් අපි ඒක ලස්සනට ගාර්නිෂ් කරලා පිළිගන්නවා.